කට්ටිය අපි දැන් තමයි ඇල්ල ස්ටේෂන් එකට ආවේ. දැන් ඇවිල්ලා විනාඩි 10ක් විතර ඇති ලොකු ක්‍රවුඩ් එකක් හිටියා. පට්ටම ක්‍රවුඩ් එකක් හිටියා ට්‍රේන් එකේ. අපිට රිසර්වේෂන් දාගන්නත් බැරි වුණා. නෝමල් ටිකට්ස් වලට තමයි ආවේ. හැබැයි සීට්ස් දෙයක් නම් හම්බ වුණා අපිට. දැන් අපි ට්‍රේන් එක ගිහිල්ලා ටික වෙලාවක් මෙතන හිටියා. මොකද මේ රෙකෝඩින්ග්ස් මොකද දාන්න විදියක් නැහැ. අපිට එක්ස්ටර්නල් මයික් එකක් නැහැ. මේ GoPro එකෙන් තමයි වීඩියෝ කරන්නේ. මේ කට්ටිය වැඩි නිසා ලොකු මෙතන මේ සද්ද ටිකක් වැඩිපුර තිබුණා. ඒකයි ටික වෙලාවක් හිටියේ. අපි බලමු අද අපි ඇල්ලෙන් අතර වෙන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. හොඳ ලොකේෂන්ස් ටිකක් තිබ්බොත් අපි ඕගොල්ලන්ට බලන්න දාන්න. අපේ වීඩියෝ එක ඕගොල්ලොනුත් බලන්න. අමතක වුණා. මම ශෙහාන්, මේ ඉන්නේ මගේ වයිෆ් කෞශල්‍ය. අපි දෙන්නගේ වෙඩින් එකෙන් පස්සේ ෆස්ට් ටයිම් අද තමයි ට්‍රැවල් වීඩියෝ එකක් කරන්නේ. අපි මම ඊට කලින් කරලා තියෙනවා ට්‍රැවල් වීඩියෝස්. බලන්න අපේ වීඩියෝ එක බලන්න. බලලා හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. Good morning කට්ටිය. අපි දැන් තමයි නැගිට්ටේ. ඊයේ ටිකක් රැ වුණා මෙතනට එද්දි. ඊයේ හවස 7:00 වගේ වුණා. ඒක තමයි අපේ vlog එකේ දෙවෙනි දවස. දැන් නම් ඉන්නේ කළු පාලම ළඟ.